එක්සත් ශිෂ්‍ය පෙරමුණ හා අමාත්‍ය ලක්ෂ්මණ කිරෑල්ල මහතාතර හමුවක් අද බත්තරමුල්ල මගනගම ප්‍රධාන කාර්යාලයේදී පැවැත්වුණා. අමාත්‍යවරයා සමග පැවති සාකච්ඡාවෙන් අනතුරුව ශිෂ්‍යයින් මාධ්‍යයට අදහස් පළ කළා. අපි ඇමතිතුමා සමග සාකච්ඡා කරා පෞද්ගලික විශ්වවිද්‍යාල සියලුම ශිෂ්‍යයන්ට විශේෂම දුප්පත් ශිෂ්‍යයන්ට පවා විවෘත කරන්නේ කොහොමද? සියලු දෙනාම දරා ගැනීමට හැකි මට්ටමට ගේන්නේ කොහොමද කියන එක අපි සාකච්ඡා කරා. විසඳුමක් අපි යෝජනා කරා. ඒ සම්බන්ධයෙන් අගමැතිතුමා සමග සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. නුදුරේදී සුභවාදී පිළිතුරක් ලැබුණේ අපි හිතනවා අපට මේ වැඩපිළිවෙල ක්‍රියාත්මක කරගන්න පුළුවන් වෙයි කියලා.